මෙරට සංගීත ශාස්ත්‍රය තුල ජනප්‍රිය නමක් හිමි කරගත් චාමර වීරසිංහ මීට දින කිහිපයකට පෙර අසනීප තත්ත්වයක් හේතුවෙන් රෝහල් ගත කළ අතර ඔහු මේ වන විට කොළඹ කළුබෝවිල ශික්ෂණ රෝහලේ දැඩි සත්කාර ඒකකයේ ප්‍රතිකාර ලබනවා. ඔහුගේ තත්ත්වය පිළිබඳව වෛද්‍ය රුක්ෂාන් බෙල්ලන මහතා පවසා තිබුණේ මේ ආකාරයෙන්. පසුගිය කාලයේ චාමර වීරසිංහ හුස්ම ගැනීමේ අපහසුතාවයක් මත කොළඹ කළුබෝවිල රෝහලට ඇතුළත් කර තිබෙනවා. දින කිහිපයකට පසු ඔහුගේ රෝගී තත්ත්වය උත්සන්න වෙලා ඊයේ දිනේ දැඩි සත්කාර ඒකකයට යොමු කළ අතර මේ වන විට ඔහු කෘතිම ශ්වසනය ආධාරයෙන් සිටිනවා. මීට සුළු මොහොතකට පෙර කොළඹ කළුබෝවිල මහරෝහල විසින් මහජනතාවගෙන් විශේෂ ඉල්ලීමක් සිදු කරමින් චාමර වීරසිංහව බැලීමට මහජනතාව රෝහල වෙත එක් රැස් නොවන ලෙස ඉල්ලා සිටියා.